Happy birthday to you. Happy birthday to you. Happy birthday dear Sarah. Happy birthday to you. Thank you, bohoma stuti. ජීවිතේ හැමදාම මේ වගේ මේ හිරු තරු සුබ උපන්දිනයක් කියලා ප්‍රාර්ථනා කරන අවස්ථාව ලැබෙන්නේ නැහෙනි. අද ඒ වාසනාවත් මට ලැබුණා. බොහොම ස්තුතියි. අතර දිනාටම තරගය අදත් ඒ වගේමයි. ඒ වුණා. ඒ වුණත් ඒ කෙසේ වෙතත් I think අපි බලමු අද අදත් තාම තීරණාත්මක තරගයක් දැක බලා ගන්න පුළුවන් මේ පැත්තෙන් දිල්ෂාන් මధుරංග ක්‍රිෂාන් කරුණාරත්න අද මුහුණට මුහුණ ගැටෙන්න සිද්ධ වෙලා තියෙනවා අද ශිහාන්ටත් ඉතාම තීරණාත්මක ප්‍රථම තරග අවස්ථාවක් වෙයි මේ පැත්තට ආවමත් ශිහාන්ට එහෙමම තමයි හර්ෂාඩුත් අද ඉන්නවා ඒත් එක්කම අද අමන්දා පෙරේරා නිරෝෂාගේ කණ්ඩායම නියෝජනය කරමින් අද මුහුණට මුහුණ ගැටෙනවා හර්ෂා ඩෙක්. අපි ඉස්සෙල්ලම මේ පැත්තේ බලමු තරග අවස්ථාව හිමි වෙන්නේ කොහොමද කියලා. දිල්ෂාන් අංක 1ද හොඳ අංක 2ද මොකද ඉතින්? අංක 2 මොනාංක ලැබුණත් අයි ඉතල තරග කරන්න තමයි සුදනම් වෙලා ඉන්නේ. ක්‍රිෂාන් කොහොමද? මොකක් අංක 1ද? අංක 1ට කැමති. හරි අපි බලමු ක්‍රිෂාන්ගේ කැමැත්තද? අමල් අංක එක ක්‍රිෂාන්ට ලැබෙන්නේ. ක්‍රිෂාන් අද කොහොමද සූදානම්? අද මොකද්ද වෙනස? මොදාමදී ඒ බලපෑම වෙන සම්ම මම අනිවාර්යයෙන්ම කරනවා. ඔයගොල්ලෝ ගොඩක් ආදරෙන් කරන විදිහ තමයි මම තෝරගෙන තියෙන්නේ. මොකක්ද සත්‍ය බලපෑම දෙන්නේ? එක ගීතේ තෝරන්නේ. ගීත දෙක. දෙවෙනි කියන්නේ කිසිම එහෙම හිතන්නේවත් නැහැ නේ. මම මතක් වුණෙත් නැහැ සිද්ධ දෙකක් තියෙනවා කියලා. දැන් කොහොමත් අංක 1ට ගායනා කරත් මුලින් හිතාගෙන ඉන්න ගීතේම තමයි ගායනා ගන්න වෙනසක් නැහැ. හරි. අද මොනවද බලන් ඉන්න ඇරි කියන්නේ? අද බලන් ඉන්න ඇරි කියන්නේ තියෙන්නේ වෙනදා වගේම හැමෝටම මෝඩ් කරන්න තමයි ප්‍රෝග්‍රෑම් එක බලන්න. ඉතින් ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙන ඇරිස මම අදත් ඒ විදිහටම කරනවා. දිල්ෂාන් ගිය පාර නිකුණත් ප්‍රවීණයන්ගේ නිතරම හොඳ ප්‍රතිචාරයක් නෙමෙයි ලැබුණේ. නමුත් ජනතා පරමාධිපත්‍ය දිල්ෂාන්ගේ පැත්තේ හිටියා. අද තරගයට සූදානම සහ කොයි විදිහේ දැක්මක් අද තියෙන්නේ? අදයි ලොකු වෙනසක් කරලා තියෙනවා. ආදරණීය ඔයාලා බලාපොරොත්තු වෙන්නේ නැති වෙනසක්. ඒ තරම් ලොකු වෙනසක් කරලා තියෙනවා. ගීත දෙකෙන් එක ගීතයක් ගොඩක් වෙනස්. මම ගායනා කරන ආරයට වඩා ගොඩක් වෙනස්. ඒ වගේම තව ගීතයක් අනිත් ගීතය මගේ ආරයට සූදානම් කරගෙන ඉන්නවා. ඉතින් ඔයාලගේ හදවතට ගායනා කරන්න බලාගෙන ඉන්නවා රාත්‍රිය හතම ආට. හොඳයි අපි බලමු කාට ගීත දෙකම ගායනා කරන්න වෙයිද නැද්ද කියලා. හැබැයි අවම මනාප ලබා ගන්න තරගකරුවට සිද්ධ වෙනවා. මේ පැත්තේ අවම මනාප ලබා ගන්න තරගකරුවා හෝ තරගකාරණිය සමග තරග වදින්න. අද මොකද මේ වෙලාවේ තියෙන්නේ? කාගේ දුන්නේ අයිඩියා එක? මගේ අයිඩියා. ශිහාන් මොකද කිව්වේ? Okay. That's good. Yeah. That's fine. That's fine you. ඒ මොනවද කිව්වේ? ඇත්තටම මොකද්ද කිව්වේ රැක් ගම? හොඳයි කියන්නේ. හොඳයි කියන්නේ. අද අද නම්බර් 1 තෝරලා කිව්වා. 1 තමයි. හැමපාරම බෝල් එක ඇහිලා තමයි මට හැම්මේ. ඇහිල වෙලා වගේ. වන්න හම්බුණා නේද? හොඳයි. අකි නිලෝත් වන් දෙයිද? නෑ. නෑ, that's why you got me. වාසනා එන විදියට. එන විදියට. හරි. බලමු කවුද අද ශිහාන්? ද? අංකද? හ? අශර්මද? හ? ඔව්. මේමත් බලමු. මේමත් කරලා බලමු. ඔව් මොකද ඒක රිවයින් කරලා බලන්න වෙනවා ආයෙත් විදියට.
Arnera super cool. Arnera. Yeah. Kohen de lakke kave hair style ke pe anda sagina. Sagina ne. Hari monadi thing ada balang inna eta kiyala deena hasha. Ada hari relax ek ek sing karanne yanne man ada. I think ready line hata marada. Api අපි දෙන්නගේම හොඳ බැටල් එක ඒත් එකම අපි දෙන්නගේ සහයෝගයෙන් ලස්සන ප්‍රෝග්‍රෑම් එකක් කරනවාද ඉතින් රැඳිලා ඉන්න අපිත් එක්ක හතම ආරක හරි අමන්දා දැන් තරගේ දැන් ඊයේ තාම උණුසුම් තරගයක් වුණා අවම මනාප ලබා ගන්න තරග කරුණොත් තාම ඉහළ මනාප ලබා ගත්තා දැන් කොහොමද තරගයට සූදානම දැන් වෙනදාට වඩා තරගයට ප්‍රවිෂ්ඨ වෙලා කියලා අමන්දට හිතෙනවද මොයි අපිට දැන් ඉන්නේ තරගයේ තියුණු වෙන හින්දා දැන් අතරම බැටල්ස් ඔක්කොම හරි අමාරුයි ඉතින් ඒක හින්දා මේ වෙනදාට වඩා ප්‍රයොරිටි දෙනවා අපි ප්‍රැක්ටිස් කරන්න සිංදුවට සිලෙක්ෂන් වලට ඉතින් ඒ නිසා දැන් ලේසි නෑ ඔක්කොම දක්ෂයි ඉතින් අර ඒ ප්‍රෙෂර් එකක් තියෙනවා නේතුම නිමේ අතරම බයයි කොහොම වෙතත් ගීතේ මෙන් ගායනා කරන්න බලාපොරොත්තු වෙන වෙනද වගේම නංගියට මොන බැටල් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා බලමු ඉතින් ගොඩක් ආදරෙන් ඉල්ලනවා ඔබල හැමෝගෙම හැබැයි තියට එන්න ෆෝන් එකත් අරගෙන ටීවී එක ළඟට අපි හතර දෙනාට මොඩ් කරන්න උදව් කරන්න අපි හීනිට යන්න හැමෝගෙම හීනේ ටිකට් ටු ෆිනාලේ අවසන් මහා රාත්‍රියේ ප්‍රවේශය ලබා ගැනීම සඳහා තමයි මේ හතර දෙනාම තරග වදින්නේ දෙදෙනෙකුට අවස්ථාව ලැබෙනවා එක පින් මෙම්ම ඉදිරියට යන්න නමුත් දෙදෙනෙකුට සිදුවනවා නැවත මුහුණට මුහුණ ගැටෙමින් ඔවුන්ගේ ඉඩකඩ සකසා ගන්න එහෙනම් අදත් අද්විතීය සජීවී 7:30 දී මුහුණ ගැසෙමු ඔබේ 79 ක ජනතා පරමාධිපත්‍ය බලයත් සමග අදත් අතිදක්ෂයන් දෙදෙනෙක් ඉදිරියට ගෙන යන්න මේ සජීවී රියැලිටි ටෙලිවිෂන් කරන හිරු ටීවී නිර්මාණය හිරු ස්ටාර් විත් ලයිෆ්